විශේෂයෙන්ම අපි දන්න කාරණේ තමයි මේ වෙනකොට පළාත් පාලන මැතිවරණය තියෙන දිනයක් පිළිබඳව අපිට නිශ්චිතව කියන්න බෑ. එතකොට තුන්වෙනිදා මැතිවරණ කොමිසම විසින් දිනයක් ප්‍රකාශයට පත් කරනවා කියලා තියෙනවා. ඉතින් අපි දන්නේ නැහැ ඒ දිනයත් තවත් එහාට ඇයිද කියලා. හැබැයි මම දැක්කයි අනුර කුමාර දිසානායක මහත්තයා කියනවා අපි ආණ්ඩුවට තව අවුරුද්දක් විතර කල් දෙනවා වගේ කතාවක්. ඉතින් මන් දන්නේ නැහැ ජාතික ජන බලවේගය එදා ඉරිදා දවසේ කොළඹ උද්ඝෝෂණය කරලා පොඩි සම්දර්ශනයක් පෙන්නලා රනිල් වික්‍රමසිංහ මහත්තයාට එකඟ වෙලා තිනවා වගේ අපි අවුරුද්දක් කල් දෙනවා වගේ කතන්දරයක්. දැන් අපි දන්නවා මැතිවරණ කොමිසම දින දානවා. දැන් මැතිවරණ කොමිසමට අමතරව ජාතික ජන බලවේගයත් දින දෙනවා වගේ. එතන බොහොම පැහැදිලිව නිසා අපිට පේනවා මේ මැතිවරණය වුමනා වෙලා තිනනකොටත් නෙමෙයි සමග ජන බලවේගයට තමයි. මොකද අද මේ මැතිවරණ වෙනුවෙන් ගන්න ඕන සියලුම සකල විද ක්‍රියාමාර්ග අරන් තියෙන්නේ සමග ජන බලවේගය විතරයි. සමහරු පාරේ උද්ඝෝෂණය කරා විතරයි. හැබැයි අපි උද්ඝෝෂණත් කරා, අධිකරණයටත් ගියා, කථානායකවරයාටත් බලපෑම් කරා. කථානායකවරයා හරහා පාර්ලිමේන්තුවේ මේ මුදල් වෙන් කිරීම පිළිබඳව යෝජනාවක් ඉදිරිපත් කරන්නත් කටයුතු කරා. ඒ වගේම එළඹෙන සතියේ අපි බොහොම සටන් කරලා දින දෙකක විවාදයකුත් ලබාගෙන තියෙනවා. ඉතින් සමහර අයගේ මේ සම්බන්ධ දියාරු ප්‍රතිපත්තියක් තියෙනවා වගේ තමයි අපිට පේන්නේ. ඒ වගේම ආණ්ඩු කරන අලිපොහට්ටු හවුල නම් අපිට පේන්නේ මැතිවරණ කල් දාන්න තමයි වුණාව තියෙන්නේ. ඒගොල්ලන්ට ඡන්ද නැහැ. ඒ වගේම මේකේ ඇතුලේ පොඩි පොඩි වෙන ගේම් ටිකකුත් ප්ලේ වෙනවා වගේ පේනවා. දැන් අද පොහට්ටුව කොටස් දෙකකට බෙදිලා. පොහට්ටුවේ කොටසක් ඉන්නවා රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක. තව කොටසක් ඉන්නවා බැසිල් රාජපක්ෂ කපුටු මහත්තයත් එක්ක. ඉතින් එතනත් බෙදීමක් තියෙනවා. ඒතකොට ඒ බෙදීම අපි බලන්න ඕන කාටද වැඩි කාටද අඩු කියලා. මට නම් හිතෙනවා අන්තිමට කපුටට ඇමරිකාවට යන්න වෙයි. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා කපුටගේ සාක්කුවේ තියෙන සේරම පොහොට්ටු ටික උදුරු ගනී වගේ. මොකද අද අලියටත් කවුරුත් නැති එකේ අලියාට ශක්තිය ගන්න පොහොට්ටුව තමයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා එකතු කරගනිමින් එකතු කරගනිමින් ඉන්නේ. ඒ නිසා අපි විශේෂයෙන්ම කියනවා අපි නම් අවුරුද්දක් කල් දෙන්න රනිල් වික්‍රමසිංහ මහත්තයාට සූදානම් නැහැ. ඒ වෙනමකුත් හින්දා නෙමෙයි මේ රටේ මිනිස්සුන්ට තව අවුරුද්දක් ඉවසන් ඉන්න බෑ අනුර කුමාර දිසානායක මහත්තයා කියන විදිහට. මේ රටේ ජනතාව අද අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා ඉන්නේ සකල විද පැතිවලින්. හතර දිසාවෙන් අට දිසාවෙන්ම ජනතාව අසරණ වෙලා තියෙන්නේ. අපි දැක්කා ඊයේ රට පුරා වෘත්තිකයෝ, රාජ්‍ය නිලධාරීන්, පෞද්ගලික අංශ, බැංකු, වැඩවර්ජන සහ නොයෙක් ආකාරයේ විරෝධතාවයන් මේ පේයි ටැක්ස් එක සම්බන්ධව ඉදිරිපත් කරනවා. ඉතින් අපිට නම් පේන්නේ රනිල් වික්‍රමසිංහ අර අලින්ට වීණා බීරින්ට වීණා වාදනය කරනවා වගේ තමයි බීරි අලින්ට රනිල් වික්‍රමසිංහ මහත්තයාට මේවා ඇහෙන්නේ නැහැ. නමුත් අපි මේ සටන දිගට මේ ජනතාවත් එක්ක ඉන්නවා, ඒ වෘත්තිකයනුත් එක්ක ඉන්නවා. ඒ වගේ මේ වඩාවස විසඳුනුත් අපි යෝජනා කරනවා. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා අද රනිල් වික්‍රමසිංහලට විසඳුන් නැහැ විදුලි බිලට. මේ විදුලි බිල මේ තරම් ප්‍රමාණයක් වැඩි කරලා තියෙන වෙනමකුත් හින්දා නෙමෙයි, මේ අකාර්යක්ෂමතාවය සහ දූෂණය සහ වංචාව නිසා. මම අහනවා රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් මේ ගල්ලඟුරු මිලදී ගැනීම සම්බන්ධව ඔබතුමා දැන් ජනාධිපතිවරයා වෙලා මාස ගණනාවක් මොකද්ද ගතු ක්‍රියාමාර්ග? අර පැරණි විදියටම ජාවා අරංකාරයන්ට ඩීල්කාරයන්ට මේ කටයුත්ත කරන්න දීලා එතුමා පැත්තකටලා ඉන්නවා. ඒ වගේම අපි දන්නවා රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් අහනවා මේ විදුලි මාෆියාව සම්බන්ධව, ඩීසල් බලාගාර සම්බන්ධව, මේ ගහලා තියෙන අනීතික මේ අසාධාරණ ගිවිසුම් සම්බන්ධව මොකද්ද ගතු ක්‍රියාමාර්ග? කිසිදු ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. ඉතින් මේ නිසා තමයි මේ වගේ ජනතාවට කිලෝවොට් 33000 නෙමේ 226 කරන්ට් එක වදින්නම අද විදුලි බිල වැඩි කරලා තියෙන්නේ. ඈ ඒක කිසිසේත්ම ජනතාවට දරා ගන්න බෑ. මිනිස්සුන්ට අද ජීවත් වෙන්න විදිහක් නැති වෙලා ඉද්දි විදුලි බිලක් ගෙවා ගන්න කොහොමත් තත්වයක් නැහැ. මිනිස්සුන්ට පාන් කියා ගන්න බැරුව ඉද්දි, රොටියක් පුච්ච ගන්න බැරුව ඉද්දි ජනතාවට මේ විදුලි බිල දරා ගන්න බෑ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා වුණාට පස්සේ මේ විදුලි බිල වැඩි කරා මිසක් මේ විදුලියේ තියෙන නාස්තිය දූෂණය නතර කරන්න තියා අඩුම ගානේ අවම කරගන්නවත් ක්‍රියාමාර්ග අරගෙන නැහැ කියලා බොහොම අපි පැහැදිලිවම කියන්න ඕන. ඒ වගේම තමයි
අපි දන්නවා අපි ඉතිහාසයේ පුරාම මම නම් විශ්වාස කරන්නේ මේ රට සංවර්ධනය කරා ගමන් කරේ නැත්තේ විශේෂයෙන්ම බලපාපු එක කාරණයක් නිසා විශේෂයෙන්ම අපේ විදේශ ප්‍රතිපත්ති දැන් අපි දන්නවා 2005 බලයට ආපු මහින්ද රාජපක්ෂ මහත්මයා අන්තිමට අපිව විශාල ණය උගුලක හිර කරා අපි දන්නවා චීනෙන් රජයේ නොවන වාණිජ බැංකු වලින් විශාල වශයෙන් ණය ගත්තා ඒ ආගෙම ඔහු ගැති වෙලා කටයුතු කරා රටවල් වලට ඒ වගේම තමයි රනිල් ක්‍රිෂ්ණ මහත්තයාත් ඒ ගැතිභාවයේ හැමම පෙන්නමින් යනවා සමහර සමහර රටවලට ඒ වගේම තමයි අනාගතයේ රටවල් පාලනය කරන්න ඉන්නවයි කියන අනුර කුමාර දිසානායක මහත්තයලත් මේ ගැතිභාවයේ උපරිමයට ගිහිල්ලා තියෙනවා ඔවුන් ඒ ගැතිභාවය පෙන්නනවා චීනෙට ඔවුන් මේ ගැතිභාවය පෙන්නනවා උතුරු කොරියාවට කියුබාවට වෙනිසුලාවට ඔවුන් මේ ගැතිභාවය පෙන්නනවා එනිසා මේ රටවල් වලට ගැති වෙච්ච පාලකයෝ නම් රටක පාලනය කරන්න ඒ රටට දියුණු වෙන්න හම්බෙන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා දැන් ගැති වෙලා තියෙනවා. අපිට ඕන ඒ රටවල් සියලු රටවල් එක්ක ලැබියාවෙන් කටයුතු කරන්න පුළුවන්, ලැබිභාවය පෙන්වන්න පුළුවන් පාලනයක් ඇති කරගන්න. හැබැයි සමගිය ජන බලවේගයේ සජිත් ප්‍රේමදාස මැතිතුමා කිසිදු රටකට ගැති වෙන්නේ නැහැ කියන එක අපිට විශ්වාසයි. හැබැයි එතුමා සියලු ඇත්ත එක්ක ලැබියාවෙන් කටයුතු කරන්න ඒ බැඳියාව ඇති කරගන්න ඔවුන්ක් එකගතා ඇති කරගන්න ඔවුන් එක්ක ගිවිසුම් ගත වෙන්න සූදානම්. ඒ හැබැයි ගැතිභාවයකින් තොරව. හැබැයි මේ පිල් වලට ලඟු වෙන එක එක කඳුර වලට ලඟු වෙන පාලකයෝ එදත් අපේ රටේ ආර්ථික ගමනට බාධාවක් වුණා. ඒ වගේම අනාගතයේ ඔය පාලනය ගන්න සිහින මවන් ඉන්න අයත් අද ඒ ගැතිභාවය පෙන්නමින් ඉන්නවා බොහොම ඉහෙලින්ම. ඒත් කටයුතු කරමින් ඉන්නේ අනාගතයේ මේ රට වැරදි දිශාවලට යොමු කරන්න. ඒ නිසා අපි සමගි ජන බලවේගයේ විදියට මේ ලෝකයේත් එක්ක බොහොම ලැබියාවෙන් කටයුතු කරන්න පුළුවන්, ලැබිභාවයෙන් කටයුතු කරන්න පුළුවන් විදේශ ප්‍රතිපත්තියක් තමයි අනුගමනය කරන්නේ. ඒ නිසා අපි විශ්වාස කරනවා මේ රටේ තරහට ගෙනියන්න පුළුවන් පාලනයක් අපිට තාම කෙටි කාලෙකින්. අනුර කුමාර දිසානායක මහත්තයා කියන වගේ අවුරුද්දක් අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට කල් දෙන්නේ නැහැ. මේ ගනුදෙනුව අපි මේ අවුරුද්ද ඇතුළතම මේ 2023 වසර ඇතුළතදී මාස කිහිපයක් ඇතුළතම විසඳ ගන්න සූදානම්. රනිල් වික්‍රමසිංහ මහත්තයාටත් දැන් තියෙනවා පාර්ලිමේන්තුව විසිරීමේ බලය. එනිසා අපි ඉදිරියේදී කටයුතු කරන්න යනවා පළාත් පාලන මැතිවරණය තියන්න නැතුව කල්මරන්න උත්සාහ කරනවා නම් අපි මේ පොඩි අපේ සෙබළු දාලා අපේ දෙවෙනි පෙළ තුන්වෙනි පෙළ අය දාලා සටනට ඉස්සරහට යනවා වෙනුවට බ්‍රිගේඩියර්ලා මේජර් ජෙනරල්ලා ඉල්ලන අපේ පාර්ලිමේන්තු මැතිවරණයක්ම ලබා ගැනීම වෙනුවෙන් අපි සමග ජන බලවේගය ක්‍රියාමාර්ග කිහිපයක් ගන්න කටයුතු කරනවා ඉදිරියේදී. මොකද අපි දන්නවා මේ පාලනය තියෙන තාක්කල් රටේ ජනතාව තෘප්තිමත් වෙන්නේ නැහැ. රටේ ජනතාව කැපවීම කරන්නේත් නැහැ. රටේ ජනතාව ඉවසන්නේත් නැහැ. ඒ වගේම ජාත්‍යන්තරය මේ පාලනය තියෙන තාක්කල් අපේ රටට උදව් කරන්නේ නැහැ. මොකද මෙහි ප්‍රජාතන්ත්‍රවාදය නැහැ, මෙහි ජනසම්මතවාදය නැහැ, ජනතාව නියෝජනය කරන ආණ්ඩුවක් නෙමෙයි කියන එක බොහොම පැහැදිලිවම අද රටටත් ලෝකයටත් පෙන්නුම් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි සමග ජන බලවේගයේ විදිහට මේ පාර්ලිමේන්තු මැතිවරණයක් ලබාගෙන මේ සටන ඉවර කරනවා. ඒ ජයග්‍රහණය තුළින් රටේ ජනතාව විශ්වාස කරන ආණ්ඩුවක් හදලා, රටේ ජනතාව කැපකිරීම කරන්න පුළුවන් බලාපොරොත්තු වෙන පිරිසුදු ආණ්ඩුවක් හදලා, ජාත්‍යන්තරයේ විශ්වාස කරන ජනමතයේ තියෙන ආණ්ඩුවක් හදලා මේ රට වේගවත් ආර්ථික ගමනකට තල්ලු කරන්න සූදානම්. ඒකට අවශ්‍ය එන්ජින් ටික අපි ගාව තියෙනවා. සමගි ජන බලවේගය ගාව තමයි මේ හොඳම කණ්ඩායම තියෙන්නේ. සජිත් ප්‍රේමදාස මැතිතුමා ගාව තමයි මේ හොඳම ටීම් එක තියෙන්නේ. ඒ ටීම් එකට තමයි අපේ රට ඉස්සරහට තල්ලු කරගෙන යන්න පුළුවන් වේගවත් ආර්ථික ගමනක් කරා. ඒකට අවශ්‍ය ආර්ථික වැඩපිළිවෙල තියෙනෙත් අපි ගාව. ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න පුළුවන් ඔලුගෙඩි ටික තියෙන්නේ එන්ජින් ටික තියෙන්නේත් අපි ගාව. ඒ නිසා බොහොම පැහැදිලිවම කියනවා රටේ ජනතාවට ආයි ටෙස්ට් කරන්නරන් යන්න එපා. මේ හරින ප්‍රධාන මන්ත්‍රීවරයා කියලා තියෙනවා එක්සත් ජාතික පක්ෂය පොදු පෙරහුණක් හදනවා ඡන්දෙරි කියලා. ඒකට සමගි ජන බලවේගෙත් එකතු වෙනවා කියලා. මේක කොහොමද මුතුමා දකින්නේ? කවුද හරින ප්‍රධාන මන්ත්‍රීවරයා කියලා තියෙන්නේ? කොහේ ඉඳන් දන්නේ කිව්වේ?
මට තියෙන ප්‍රශ්නේ කියපු තැන මාධ්‍ය හැමෝගේද මොකද මං හිතන්නේ මාධ්‍ය හැමෝකෙදී කිව්වා නම් මං හිතන්නේ මේ එතුමා මේ පොළවේ ඉඳගෙන නෙමෙයි කියලා තියෙන්නේ මොකද එයාලා දැන් පෙරමුණක් හදලා ඉවරයි එක්සත් ජාතික පක්ෂයත් පොහොට්ටුවත් පෙරමුණක් හදලා ආණ්ඩුවකුත් හදලා ඉවරයි ඒ ආණ්ඩුව තමයි අද රට පාලනය කරන්නේ ඉතින් එයා හදන ඔය කියන පෙරමුණට ජැක් ගහන්න මුක්කු ගහන්න තරම් අද බාල දුර්වල පක්ෂයක් නෙමෙයි සමග ජන බලවේගය සමග ජන බලවේගය පෙරමුණක් හදනවා ඒ ප්‍රධාන පක්ෂය විදිහට අද රටේ තියෙන ප්‍රධාන විපක්ෂය සහ වැඩිම සමාජිකත්වයක් තියෙන ජනමතයක් තියෙන පක්ෂය තමයි සමග ජන බලවේගය ඉතින් සමග ජන බලවේගය එහෙලත් එකතු කරගන්නවා කියන කතන්දර නිකන් අර මේ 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 විද්‍යාත්මකව ගත්තාම දුර්වල බන්ධනයක් හදනවා වගේ වැඩක් මේ විද්‍යාත්මකව අපි හදන්නේ ප්‍රබල බන්ධන අපි තමා ප්‍රධාන පරමාණු අපි වටා අපි ඒකරාශී කරගන්නවා අපේ මතය නියෝජනය කරන්න පුළුවන් අපේ ප්‍රතිපත්ති නියෝජනය කරන්න පුළුවන් කණ්ඩායම් ඉදිරියේ හැබැයි අද රට විනාශයට අරගෙන ගියන යමින් ඉන්න රට විනාශ කරපු පොහොට්ටුවත් එක්ක එකතුලා ඉන්න අලියත් එක්ක අපි කිසිසේත්ම සන්දහන හදන්නේ නැහැ අද පොහොට්ටුව කියන්නේ අලියා අලියා කියන්නේ පොහොට්ටුව මේක අද එකක් වෙලා තියෙනවා එක ලකුණක් වෙලා තියෙනවා එනිසා පොහොට්ටුව අලියා නියෝජනය කරන සන්දහන ඒගොල්ලෝ හදාගත්තු දෙන් අපිට ඉතාලම මේ සතුටක් ඒ දෙගොල්ලෝ එකට එක රාශි වෙලා ඉන්නේ එක මොකද අපිට එකට විනාශ කරන්න පුළුවන් එකට පරාජය කරන්න පුළුවන් ඔය දෙකම එකට තියෙන. ඊයේ වර්ජනය අසාර්ථකයි. සමහර තැන්වල අපට වැඩ කිරීමේ යාපරයි තිබ්බේ. මේමයි සමහර තැන්වල අපි දැක්කා ඉතාලම සාර්ථකව සිදු වෙනවා. ඊයේ සමහර තැන්වල අකුරට වැඩ කරා සමහර තැන්වල හෙමින් වැඩ කරා සමහර තැන්වල වර්ජනය කරා සමහර තැන්වල යම් ආකාරයකට ප්‍රදර්ශනාත්මකව විරෝධතාවය පළ කරා ඉතින් මේක හොඳ ආරම්භයක් විදිහට මම දකිනවා රජයට හොඳට දැනුණයි මොනවා කිව්වත් රජය මේ බොහොම කලබල වෙලා හිටියේ රජයේ මැතිවරුන්ගේ කතා වලින් අපි ඒක දැක්කා ඉතින් මේක මේ ආරම්භයක් විතරයි මේ දැන් අනිල් කිසිම මහත්තයා සාමාන්‍යයෙන් කල් මරණ න්‍යාය තමයි අනුගමනය කරන්නේ අයියේ දවස අල්ලන් ඉන්නවා ඊට පස්සේ මේ මේ ප්‍රශ්නයක් නැහැ කියලා හිතනවා එහෙම එහෙම කල් මරලා මේ ප්‍රශ්න යටපත් වෙනවා කියලා හිතනවා නම් ඒක වරදක් ඒක වෙන්නේ නැහැ මේ කල් මරණ න්‍යාය මේ වැඩිට හරියන්නේ නැහැ ඊළඟ වර්ජනය විතර වඩා ප්‍රබල වෙනවා ඊළඟ වර්ජනය විතර වඩා ප්‍රබල වෙනවා මේක මේ ආණ්ඩුව gedera යන තැනට දක්වා තල්ලු වෙනවා රාණ්ඩුව මේවට හරි විසඳුම් දුන්නේ නැත්නම් රංගේ බණ්ඩාර හිටපු මන්ත්‍රීවරයා කියනවා එහෙමද මං හිතන්නේ ඒක තමයි රංග බණ්ඩාර මහත්තයා ඔය කතාව කිව්වා මෙහෙට අවුරුද්දකටත් විතර කලින් ජනාධිපතිවරයා විදියට අගමැතිවරයා විදියට රනිල් කුමාර මහත්තයා පත් වුණ වෙලාවෙත් ඔය විදියටම කිව්වා බුරුතු පිටින් එනවා කියලා හැබැයි බුරුතු පිටින් නම් ගියේ නැහැ ඉතින් මං දන්නේ නැහැ රංග බණ්ඩාර මහත්තයා මේ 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 ජීවත් වෙන්නේ අදද නැත්නම් අතීතයේද දන්නේ නැහැ ඉතින් අපිට නම් කියන්න තියෙන්නේ සමග ජන බලවේගය කියන පක්ෂය කඩාගෙන එහෙම යන්න කවුරුත් නැහැ. අද මේක ප්‍රධාන විපක්ෂයේ විදියට ශක්තිමත්ව කොට නැගිලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට සිහින දකින්න පුළුවන්. අපිට ඒකට මේ බාධා කරන්නේ නැහැ ඒගොල්ලන්ට මේ රංගෙගේ සිහිනේ රංගෙට දකින්න ඉඩ හරින්න කියලා තමයි කියන්න තියෙන්නේ. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.